ඉල්ලන ඕනම දෙයක් අරන් දෙනවා. දෙකයි ටෝස් අන්තිම දෙක. ටොස් එක නම් අන්තිමයි. I'm in Kandy now, looking for some people. Do you speak in English? No English. No English. අපි සිංහලෙන් කරමු. මම ප්‍රශ්නයක් අහනවා. ඔයා හරි උත්තරේ දුන්නොත් ඔයාට මම හෙළ බොජුන් එකෙන් ඔයා ඉල්ලන ඕනම දෙයක් අරන් දෙනවා. මාත් එක්කම කන්න ඕනේ කියලා. මට ඔයා නම් කියන්න පුළුවන්ද මුලින්ම? මම නිල්. හරි නිල්. ඔයා හමු වීම සතුටයි. ප්‍රශ්නේ තමයි මහනුවර පෙරහැර යන්නේ මොන මාසවලද? ජූලි අගෝස්තු අතර යන්නේ. හරියටම හරි. අපි යන් එහෙනම් දැන් හෙළ බොජුන් එකට. ගත්තා පූරි දෙකයි, විමල් සමෝස දෙකයි, thank you. දෝස දෙකයි, අන්තිම දෙකයි. කාලා බලමු එහෙනම්. කාලා බලමු. හරි එහෙනම් cheers. Cheers. හොඳයි. පපඩම් වගේ. පපඩම් කියන්නේ මේක ක්‍රිස්පි ගතිය වැඩි මේ කැඩෙනවා ඒක කෑලි කෑලි. මේකේ ටෙක්ස්චර් එක 0. ෆ්ලේවර් 4 out of 10. ඔයා මොකද හිතන්නේ මේකට? අටක් වගේ දෙන්න පුළුවන් මේ. අටක් වගේ. මොකද හිතන්නේ කාපු කෑම ගැන? කාපු කෑම නම් හොඳ හරි නෑ නේ. හරි නෑ. පූරි එක ග්‍රීසි කියන්නේ ඒක කඩල කරිත් එක්ක තිබ්බ ඒක මං දෙන්නේ බිංදුව ඒකට. ඔක්කොම ටික කෑම. ටෝස් එක ගැන මොකද කියන්නේ? ටොස් එක නම් අන්තිමයි. කෑම අර එච්චර පිරියේ නෑ. ඔයා ඉස්සෙල්ලා අටක් දුන්නා දැන් කීයක් දෙනවද? දැන් ඒක ලකුණු දෙන්න බෑ වගේ. අපි කාලා බලමු මේක කොහොමද කියලා. මේක මෂ්රූම් සමෝසා එක. ඒක ටොස් එක නෑ නේද? කියන්න තරම් ලොකු දෙයක් නෑ ඒක. අනිත් එක මේකේ අපි ටිෂුස් කිසිම දෙයක් නෑ. මේ වගේ තැන් වල ලකුණු දෙන්න බෑ. ලකුණු දෙන්න අමාරුයි. නේ thank you, thank you ආවට. අපි ඊළඟ එකේදී හම්බෙමු. ජූස් හොඳයි නේ? ජූස් හොඳයි නේ. ජූස් වල කියන්න වරදක් නෑ නේද? Peace.